එක ප්‍රේත ලෝකයක් තියෙනවා. ඒ ප්‍රේත ලෝකේ ස්ත්‍රී පුරුෂ නිමිති ඒ ප්‍රේතයන්ගේ නෑ. හැබැයි බාහිර ඉන්න කෙනාගේ තියෙනවා වගේ පේනවා. එතකොට තමන්ගේ ඇඟ අල්ලා අල්ලා ආසාවෙන් ඉන්න පුරුදු වෙච්ච අයට දැන් තමන්ගේ ඇඟේ නෑනේ. අර ප්‍රේතයා අර අනිත් බාහිර ප්‍රේතයන්ගේ ශරීර අල්ලන්ට අත දික් කරනකොට නියපොතු දික් වෙනවා. ඒ නියපොතු වලින් හූරනවා. එතකොට අනිත් ප්‍රේතයත් පැනලා හූර ගන්නවා. මුළු ඇඟම මස් කඩ කඩ කනවා. මනුස්ස ලෝකයේ ශරීර ස්පර්ශ කර කර ආශාවල් විඳින්න ගිය අයට මෑත යුගයේ දිවසින් කවුරු හරි බැලුවොත් ඔය ප්‍රේත ලෝකෙ පේනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් ඔන්න තමන්ගේ ශරීරය ස්පර්ශ කර කර සතුටු වෙන්න පුරුදු වෙච්ච කෙනාට ප්‍රේත ලෝකේ ඒ සතුට එන්නේ නෑ. එතකොට එයා සැරිසරනවා. සැරිසරනකොට පින්වත්නි, පින්වත් දරුවනි, පිරිමින්ගේ කාන්තාවන්ගේ ඇඟෙන් පිට වෙන යම් ජරාවක් තියෙනවා නම් ඒ ජරාවේ ශරීරයෙන් පිටවෙන අපි කියමු ශුක්‍ර ධාතුව කියලා හරි, ඒ ගඳ ඒ ප්‍රේතයන්ට යොදුනක් දැනෙනවා. කිලෝමීටර් 10ක් දැනෙනවා. ඒ කෙනා හොයාගෙන එනවා. එතකොට පිරිත් කියන්නේ නැති, දෙමව්පියන්ගේ ආශිර්වාදේ නැති, තුනුරුවන්ට ජීවිතේ පූජා කරපු නැති අර කොල්ලගේ ඇඟ අඳුරක් වගේ පේනවා. බෙඩ් ෂීට් එකකින් ඇඟ පොරවනවා වගේ අර ප්‍රේතයා අරයාගේ ශරීරය බදා ගන්නවා. බදාගෙන එයාත් එක්ක එකතු වෙනවා. එයාට එයාගේ වල් වැඩ නතර කරගන්න බෑ. එයා ඇඟෙන් කරන නරක වැඩ ටික නතර කරගන්න බෑ. දවසට 10 15 වතාව එයා නරක වැඩ කරනවා. ටවුන් එකේ ගියොත් මේ නරක වැඩ මේ ටොයිලට් වලට යනවා. ටොයිලට් වල ජරා වැඩ කරනවා. ඒ ඔක්කොම කරන්නේ අර බලවේග. ඒ කියන්නේ ප්‍රේත ලෝකේ ඒවට ආසාවෙන් ඉපදිච්ච එවුන්ට මනුස්ස ලෝකේ ඇඟත් එක්කයි ප්‍රයෝජනට ගන්නෙ. මම කියන්නම් අවුරුදු 16 කොල්ලෙක් ළඟදී ඒ කොල්ලට කණ්ඩ බත් එක කුණු වෙන්න ඕන. බත් කුණු වුණොත් තමයි එයා කන්නේ. කුණු වෙච්ච බත් එක විතරයි. බලන්න මනුස්සයාගේ ඇඟට ප්‍රේතෙක් ඇවිල්ලා කරන දේ. කුණු වෙච්ච කෑම කන්නේ. මම පින්වත් දරුවනේ ඒ වගේ දේවල් සෑහෙන දැකලා තියෙනවා මේ මිනිස්සුන්ගේ ඇඟවල් වලට ඇවිල්ලා ඔය වගේ ප්‍රේතයෝ ඒ ශරීරේ භුක්ති විඳින හැටි. ඒ නිසා අද කාලේ ගොඩාක් කොල්ලන්ට තමන්ගේ ජීවිතේ නරක දේවල් වලින් අත් මුදව ගන්නට අමාරු. ඒ ජීවිතත් එක්ක බාහිර බලවේග සෙට් වෙලා ඉන්නවා. තව උදාහරණයක් කියන්නම්. ළඟදී මෙහෙ ගම් පහම මේ අපි අසපුව දැම්මට පස්සේ තරුණ ළමෙක් ආවා. ඒ ළමයා ඇවිල්ලා ඒ ළමයා දවසක් කියලා අර ස්පා හොඳයි. අර ස්පාද මොනවද මන් දන්නේ අර ඇඟ මිරිකන තැන් තියෙන්නේ. හොඳයි කියලා මෙයා ගිහිල්ලා. ඉතින් ගිහිල්ලා ඊට පස්සේ ඒවත් එක්කම වල් වැඩවලට පුරුදු වෙලා. දැන් නතර කරගන්න බෑ. ඊට පස්සේ මෙයාට ඔය වගේ මිනිස්සුયો මේ වල් ආශාව නිසා මැරිලා නරක ලෝකවලට යනවා කියලා අහලා මේක නතර කරගන්න ඕන නිසා මෙයා ගෙදර යද්දි මේ ගම්පහ අර වාගේ තැන් දකින්නකොට අහක බලාගෙන යනවා. ඔයාලා කිව්වට විශ්වාස කරන්නේ නෑ. ඇත්තටම මේ ළමයි යම් දවසක අනිත් අයට යහපත පිණිස මාධ්‍යයට ඇවිල්ලා මේක කිව්වොත් ලොකු දෙනෙකුට යහපතක්. නමුත් ඒ ළමයා මට කිව්වා, ස්වාමීන් වහන්සේ මට අඩියක් තියන්න බෑ කිව්වා ඒ ස්ථානයෙන් ඉස්සරහට ඇඟ නිකම් යනවා ඒ පැත්තට කිව්වා. ඊට පස්සේ කරුණු කියලා කියලා ඈ ඇඟ මිරිකගෙන ජරා වැඩ කරන්න මේ අවුරුදු 16 17 කෙල්ලෝ ඒ තැන්වල ඉන්නේ. ඊට පස්සේ මෙයාට කරුණු කියලා කියලා සිල් සමාදන් කෙරෙව්වා. උඹ මේවා කරන්න එපා සිල් රැකගෙන හිටපන් කියලා. සතියක් විතර හිටියා ඉන්න බෑ. දැන් ළඟදි හිත කියනවා පලයන් පලයන් කියලා. මෙයා බයික් එක අරගෙන මේ ගම්පහ මේ පැත්තේ ටවුන් එකේ පැය 3ක් කැරකුණා කියනවා මං යන්නේ නෑ යන්නේ නෑ යන්නේ නෑ කියලා. අවසානයේ බයික් එක ගිහිල්ලා නතර වුණේම ආ ස්පා එකක් ඉස්සරහා. දැන් එයාට හිතෙනවා කක්ක කන්න ඕන කියලා. කක්ක කන්න ඕන කියලා හරි ආසයි. ටොයිලට් එකට ගිහිල්ලා කවුරු හරි දාපු ජරාවක් තිබ්බොත් අත දාලා කන්න හිතෙනවා. හිනා වෙනව නෙවෙයි. දැන් සමහරට ෆෝන් බලන්ට යොමු වෙච්ච එක ඉවර වෙන්නේ අර වගේ. කක්ක කකා ඉවර වෙනවා මේ ජීවිතේම. ඊළඟට සමහර අය ස්ත්‍රීන්ට ආසයි. කාන්තාව ගැනම හිත හිත ඉන්නේ. ඊට පස්සේ සිවුරට ආසාවේ කෙනා සිවුරෙම ඉපදුනා නම් සමහරවිට මේ අය මැරිලා ගිහිල්ලා උපදිනවා ස්ත්‍රීන්ගේම ඔළුවේ උපදින ඔකුණෙක් වෙලා. ඊළඟට ඒ කාන්තාවන්ගේ ශරීරයේ එක එක සත්තු වෙලා උපදිනවා. ඇයි පින්වත් දරුවනේ අපිට සමහරට බඩ කැක්කුමක් වෙලා සමහර වෙලාවට අපිට මල පහ යනකොට මල පහත් එක්ක පණුවෝ යනවනේ දඟලන්නේ ඔක්කොම ප්‍රාණින්නේ. මේ මනුස්ස ලෝකෙ මිනිස් වෙලා හිටපු අයනේ ගිහිල්ලා බඩක් අස්සේ අසුචි ගොඩේ ඉපදිලා ඒ ශරීර වලට ආස කළා. මේවත් එක්ක බලනකොට දෙයියනේ මේ වගේ ගැලවිලා දිව්‍ය ලෝකෙකවත් ඉපදෙන්නේ කී දෙනාද? ඇත්තටම මේ උගන්වලා මේ තියෙන ජර මර කරදර නම් අවුරුදු 11න් ඉවරයි. ඒ වුණාට මැරුණාට පස්සේ කොහෙද යන්නේ? ඒ නිසා යම්කිසි කෙනෙකුට මව්ට ආදරෙන් සෙනෙහසෙන් ඉඳලා, ගුරුවරුන්ට ආදරෙන් සෙනෙහසෙන් ඉඳලා, ඊළඟට පින් දහම් කරගෙන කුසල් දහම් කරගෙන තුනුරුවන් සිහි කරලා අඟුලිමාල පිරිත, රතන සූත්‍රය ආදී පිරිත් කියලා සමහර වෙලාවට නරක වැඩවල් වලට ඇබ්බැහි වෙච්ච චරිත තියෙනවා නම් ඔය තරුණ ජීවිතේ ඒ අයට ඒ වගේ ගැලවෙන්න බැරි නම් තමන් කොච්චර ඇබ්බැහි වෙලාද කියලා තේරෙන්නේ ගැලවෙන්න හදනකොට. ඔන්න ෆෝන් එක පාවිච්චි කරන්න ඇබ්බැහි වෙච්ච කෙනා ෆෝන් එක ඕෆ් කරලා සතියක් ඉන්න බලන්න. ෂුවර් සතියක් ඉන්න බෑ. ෂුවර් සතියක් ඉන්න බෑ. Facebook එකට ඇබ්බැහි වෙච්ච කෙනා පුළුවන් නම් එක දවසක් ඉන්න පාවිච්චි නොකර. අර පහුගිය දවස්වල Facebook නතර කරපු කාලේ කොල්ලෝ කෙල්ලන්ට පිස්සු හැදුනා. ඊළඟට තියෙන සාපේ තමයි බලන්න ගුරු මෑණිවරුනි පියවරුනි, මුන් Facebook හදාගෙන Facebook වල ෆ්‍රෙන්ඩ්ලා කරගන්නවනේ ටීචර්ලා සර්ලා. මේ ලෝකේ ධර්මයට ගරු කරන යම් ගුරුවරයෙක් ගුරුවරියක් ඇත්නම් කිසිම දවසක තමන්ගේ දරුවෝ ශිෂ්‍යයෝ ෆ්‍රෙන්ඩ්ලා කරගන්න එපා. සාපයක්. ළමයි එක්ක සෙල්ෆියක්වත් ගහන්න එපා. සාපයක්. ශිෂ්‍යයෝ ශිෂ්‍යයෝමයි. වර්තමානයේ පවතින නීතිය ගැන මා දන්නේ නෑ. නමුත් මං නම් මගේ ජීවිතේ ගොඩාක් ආසා මට ගහපු සර්ලා ටීචර්ලා ගැන. ඒ අය තමයි මාව හැදුවේ. ඇත්තටම මම ටීචර් සර් කෙනෙක් නම් මේ වෙනකොට මං හිරේ. මොකද මට අපි ගහලා හැදුනේ, ගුටි කාලා හැදුනේ අපි. ඒ වරද්දක් දැක්කම අපේ අත නිකම්ම ඉස්සෙනවා. ඇත්තටම මේ මහණකම කෝටි කෝටි වාරයක් ආනිසංසයි. මොකද මං ගෙදර ඉඳලා ගුරුවරයෙක් වුණා නම් මං හිරේ. අද කාලේ යුගෙ ඉවරයි. දැන් ඔයාලා ඉගෙන ගත්ත අපි ඉගෙන ගත්ත ලෝකෙ කොච්චරද කියලා බලන්න. අනේ සුන්දරත්වය ආයෙ නෑ. පතන්න එපා. හිත හදාගන්න. පතන්න එපා. ඒ වුණාට අපිට කොච්චර දුක හිතෙනවද? අපිට ලැබිච්ච ඒවා අපේ ළමයින්ට දෙන්න බැරි එක ගැන..